සාදරයෙන් පිළිගන්නවා DM Guide YouTube channel එකට. අපි අද බලමු Capcut app එකේ වීඩියෝ එඩිට් කරද්දී කොහොමද 3D effect එක දාගන්නේ කියලා. ඒකට ඔයාලා මුලින්ම Capcut app එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන new project වලට ගිහිල්ලා ඔයාලා කැමති ඔයාලා edit කරන්න බලාපොරොත්තු වෙන ඉන්න photo select කරගන්න ඕනේ. මම මේ විදිහට ෆොටෝ සිලෙක්ට් කරගත්තා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ පළවෙනි ෆොටෝ එක ක්ලික් කරලා මෙහෙම මේ පැත්තට අදිද්දි ඔයාලට හම්බෙන මෙතන ස්ටයිල් කියලා. ඔයාලා මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ස්ටයිල් කියලා අයිකන් එක. ඔයාලා අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් Zoom 3D Zoom Pro කියන effect එක. අන්න ඒක තමයි මේකේ තියෙන 3D effect එක. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙතන generating එකක් වෙනවා. ඒක උනාට පස්සේ ඔයාගේ photo එකට 3D effect එක active වෙනවා. හරි. ඔයාලට දැන් බලා ගන්න බලන්න 3D effect එක active වෙන විදිය. මම මෙහෙම play කරලා ඔයාලට පෙන්නන්නම්. Yo guys. 3D effect වැඩ. ඒ වගේම මේ වගේ ටෙක්නොලොජි වීඩියෝස් බලා ගන්න අපේ channel එක subscribe කරලා channel එක දිගටම එකතු වෙන්න.